දඬු ලේනෝ නෑනේ. රිලව්. 1 2 3 එකෙක් යනවා මේ පැත්ත බල බල. නෑ නෑ. ඒ අර ඉස්සරහා ගෙදර සුපුන් පුතා. ඔයා කිව්වනේ බබා අම්මා නංගිත් එක්ක නැන්දලා ගෙදර යනවා කියලා. ඒ කියන්නේ මං මේ නිවාඩුවකුත් දැම්මේ. කොහෙද බබා? අදම මේ සංගණනයක් සෙට් වුණානේ. ඉතින් අම්මා කිව්වා වෙන දවසක යනවා කියලා. මේ අහන්නකෝ, මේ දෙන්නම යන දවසක් ආයෙ ආවම මං ඔයාට කියන්නම්. හරිද? හරි හරි එහෙනම්. ඈ? අර රිලවා මේ පැත්ත බල බල නේද මේ කෝල් කර කර ඉන්නේ? ඈ? ඈ? අම්මේ මේ අර මේ ඉස්සරහා ගෙදර සුපුන් කෝල් කරලා කිව්වා අර කොස් ගහේ ඉන්න රිලවව එයා ගණන් කරලා තියෙන්නේ අම්මගේ ලිස්ට් එකෙන් අයින් කරගන්න කියලා. හොඳේ? හොඳ වෙලාවට එහෙනම් කිව්වේ. නැත්තම් එහෙම එකම රිලව මම දෙපාරක් ගණන් කරනවා. 1යි. අම්මේ මේ ඔහොම වෙන්නේ නැන්ද බඩගිනි ඉන්න නිසාද දන්නේ නෑ නේද? මේ හෙට කෑම ටිකකුත් හදාගෙන අම්මා නැන්දව බලන්න ගියොත් හොඳ නැද්ද? අම්මේ නැන්ද මතක් කරනවා ඇති අනේ. පව් අනේ අසනීපෙන් ඉන්නේ. එයාට අමාරු කාලේ තමයි අම්මා ඉතින් එයාගේ ළඟින්ම ඉන්න ඕනේ. හරි හරි බං මං හෙට යනවා. අයියෝ අම්මේ අපරාධේ. මේ මට හෙට ෂූට් එකක් නේ. නැත්තම් මාත් එන්න හිටියේ. මේ අම්මා එහෙනම් චූටිත් එක්ක යන්නකෝ. නෑ නෑ. චූටිට හෙට ඉඳන් කැම්පස් පටන් ගන්නවා. මම විතරයි යන්නේ. මරුනේ. එහෙනම් හෙට වැඩේ හරි. මොකද්ද? නෑ අම්මේ මම මේ කියන්නේ ගියේ චූටි නිකන් ඉන්න නැතුව කැම්පස් යන එක කොච්චර ලොකු දෙයක්ද නේද? බබා මේ ෂුවර් නේද අම්මයි නංගි ගෙදර නෑ කියලා? ඔව් ඔව් අනේ අම්මා ඉන්නේ හෙටනේ. නංගි ගියේ කැම්පස් නේ. ලෙක්චර්ස් ඉවර වෙලා හවසට බස් වල තෙරපිලා තෙරපිලා එනකොට කොහොමත් හවස් වෙනවා. කවුද දන්නේ? මේ මං කවුද කියලා බලන්න. ඔයා කොයිකටත් ඇඳ යටට යනවද? ඇඳ යට? හා. ඔයා ෂූටින් ගියේ නෑ? ඔයා කැම්පස් ගියේ නැද්ද? මං මේ සුපර් මාකට් එකට නේ ගියේ. කැම්පස් යනවා කියලා? මම යන්නේ සමර්සෙට් කැම්පස් එකටනේ. ඒකේ 100%ක් උගන්වන්නේ ඔන්ලයින්. අනික එහෙම ලොකු ගාණක් ගෙවන්න ඕනෙත් නැහැ. ඕ ලෙවල් ඉවරවෙච්ච ගමන් පටන් ගන්නත් පුළුවන්. එතකොට ඕ ලෙවල් ෆේල් වුණොත්? ඕ ලෙවල් පාස් වුණත් ෆේල්.